ආයිබෝවන් මැහුම් මිත්‍රයි YouTube නාලිකාවට අදත් ඔයා ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ අපිට ඇඳුම් මැසීමේදී වැදගත් වෙන පුංචි දේවල් කිහිපයක්. තවත් විදිහකට කියනවා නම් අපේ වැඩ පහසු කිරීම සඳහා අපිට කරන්න පුළුවන් පුංචි ටිප්ස් කිහිපයක් තමයි මේකෙදි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් පළවෙනි එක විදිහට මම ඔයාලට බොත්තම් කවර් කරන ලේසිම විදිහක් තමයි මේ කියලා දෙන්න හදන්නේ. අපිට ඇඳුම් මහන්න යද්දී ගොඩක් දුරට අපිට අවශ්‍ය පාටවල් වලින් අපිට බොත්තම් හොයාගන්න අපහසු වෙන අවස්ථා තියෙනවා. ඉතින් සමහරක් රෙදිවල පාටවලට ගැලපෙන හරියටම ගැලපෙන බොත්තම හොයාගන්න අපහසු වෙන අවස්ථා තියෙන නිසා ඔයාලට පුළුවන් මෙන්න මේ මම අද කියලා දෙන විදිහට ඔයාලා මහන ඇඳුමේ පාටින්ම හෝ ඒකට ගැලපෙන වෙනත් පාටකින් මේ විදිහේ බොත්තම් කවර් කරගන්න. මේ විදිහට බොත්තම් කවර් කරගන්න අපිට කිසිම උපකරණයක් මැෂින් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට බොත්තම සහ මෙන්න මේ වගේ පුංචි රෙදි කොටසක් තමයි අවශ්‍ය වෙන්නේ. බොත්තමට වඩා මෙන්න මම ඔයාලට මේ පෙන්නන විදිහේ ප්‍රමාණයේ වෙනසක් වැඩියෙන් තියෙන රෙදි කොටසක් මේ සඳහා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට අරගෙන මුලින්ම අපි කරන්න ඕනේ මේ රෙදි කොටසේ වටේටම මෙන්න මේ විදිහට අඟල් කාලක් විතර එළියට තියෙන විදිහට ඔයාලා මේක මුලින්ම කරනවා නම් මේ විදිහට රේඛාවක් ඇඳගෙන උනත් කරාට කමක් නැහැ. මෙන්න මේ විදිහට අතේ මහන ඉදි කටුවෙන් නූල් පාරක් මෙන්න මෙහෙම ඇදගෙන යන්න තමයි තියෙන්නේ. බොත්තම් කවර් කර ගැනීම සඳහා ක්‍රම ගොඩාක් තියෙනවා. ඉතින් ඒ ක්‍රම සියල්ලම අතරින් ඕනම කෙනෙකුට පහසුවෙන්ම කරගන්න පුළුවන් ක්‍රමයක් විදිහට මේ ක්‍රමය හඳුන්වන්න පුළුවන්. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට ගෙදර තියෙන පුංචි රෙදි කොටස් කීපයක් අරගෙන හරි මේ විදිහට මහන්න පුරුදු වෙන්න. මේ විදිහට වටේටම අපි මෙහෙම නූල් පාර දුරින් ඇදගෙන ගිහිල්ලා ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට අපි මහන්න පටන් ගත්ත තැනට ආවට පස්සේ බොත්තම මෙන්න මේ විදිහට බොත්තමේ කන පිට උඩට එන විදිහට තියාගන්න. මෙන්න මේ විදිහට බොත්තමේ හොඳ පිට ඇතුළට එන විදිහට තියාගෙන අපිට පුළුවන් අපි මේ විදිහට වටේ ඇදගත්ත නූල් පාර මෙන්න මේ විදිහට හෙමින් ඉර කරගන්න. මේ විදිහට නූල් පාර ඉර කරගනිද්දී ඔයාලා නූල කැඩෙන්නේ නැති වෙන විදිහට ඒක හිමීට කරගන්න. මේක මහද්දිත් ඔයාලා නූල් පොටවල් දෙකක් දාගෙන මහන්න. එහෙම නැත්නම් මේක කැඩිලා ගියොත් ඔයාලට ආයේ මුලින් ඉඳලම මහන්න වෙනවා. ඉතින් ඒ විදිහට කරගෙන ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට හොඳින් බොත්තමට රෙදි කොටස හිර කරගත්තට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට නූල් පාරවල් කිහිපයක් මේ රෙදි කොටස් දෙක එකතු වෙන විදිහට දෙපැත්තේ තියෙන රෙදි කොටස් එකතු වෙන විදිහට මෙන්න මේ විදිහට නූල් පාරවල් කිහිපයක් මහ ගන්න. ඔයාලා මේ රෙදි කොටස අරගනිද්දි ගොඩාක් ලොකුවට අරගන්නත් එපා. ඒ විදිහට ලොකුවට අරගත්තොත් එහෙම ඔයාලට මේ බොත්තම ඇඳුමට අල්ලා ගැනීමේදී එතන ලොකුවට ඉස්සිලා වගේ තියෙන නිසා සාමාන්‍යයෙන් මම මේ පෙන්නපු ප්‍රමාණයට වඩා ලොකුවට අරගන්න එපා. ඉතින් ඒ විදිහට මහගෙන හොඳට අපිට පුළුවන් සාමාන්‍යයෙන් ගැටයක් දෙකක් දාගෙන මේක හොඳින් හිර වෙන විදිහට හදාගන්න. මෙන්න මේ විදිහට තමයි මම බොත්තම් දෙකක් හදාගෙන තියෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලා මහගන්න ඇඳුමේ පාටින්ම ඔයාලගේ ඇඳුම් සඳහා බොත්තම් හදාගන්න. ඉතින් මේ දේවල් ඇඳුමක් මහන්න කලින් ඔයාලට පුළුවන් ගෙදරදී පුරුදු වෙලා බලන්න. අපිට ඊළඟට අපේ වැඩ පහසු කර ගැනීම සඳහා තවත් දෙයක් තමයි මම ඔයාලට කියලා දෙන්නේ. මෙන්න මේ විදිහේ සිහින් පටියක් මහගන්න විදිහ තමයි මම ඔයාලට කියලා දෙන්නේ. සාමාන්‍යයෙන් අපි ගවුම් මහද්දි වගේ අපිට ගොඩක් හීනි පටි මහගන්න වෙනවා. ඉතින් ඒ විදිහට හීනි පටි මහගත්තට පස්සේ අපිට ඒවා හොඳ පිටට හරව ගන්න අපහසු වෙන අවස්ථා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපි ගන්න ඒ පටි කොටස අපි අරගෙන මේ විදිහට කෝඩ් නූලක් වගේ දෙයක් මෙන්න මේ විදිහට මැද්දෙන් තියා ගන්නවා. ඒ විදිහට මැද්දෙන් තියාගෙන අපිට පුළුවන් ඔයාලට මම මේ පෙන්නන විදිහට මෙන්න මෙතන සිට මෙන්න මේ පල්ලෙහාට මහ ගන්න. මේ විදිහට මෙතනින් නැම්මෙන් පටන් අරගෙන මෙන්න මේ විදිහට පහළටම මහගෙන යන්න ඕනේ. ඉතින් මේ විදිහට අපිට මහගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි දකින්න තියෙන්නේ. මෙන්න මේ වගේ. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ අපිට පුළුවන් මේ නූල් කෝඩ් නූල හරි මොකක් හරි ඔයාලේ ගත්ත නූල අදින ගමන් මේක හොඳ පිටට හරව ගන්න. ඉතින් ගොඩාක් ලේසියෙන් මේක හොඳ පිටට හරව ගන්න පුළුවන්. ගොඩක්ම හීනි පටියක් වුණත් මේ විදිහට අපිට හොඳ පිටට හරව ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ නූල් කොටස කපලා ඉවත් කරගෙන ඔයාලට ඒ අවශ්‍ය විදිහට ඒක ඇඳුමට අල්ලා ගන්න. අපිට මේ විදිහේ සිහින් පටියක් හදාගන්න තවත් ක්‍රමයක් මම ඊළඟට ඔයාලට කියලා දෙන්න තමයි හදන්නේ. මෙන්න මේ විදිහට මුලින්ම අපි මුලින් මහගත්ත විදිහට මහ ගන්නවා. එතකොට මෙතෙන්ට ඇතුළට නූලක් මුකුත් දාගෙන නැහැ. ඒ විදිහට මහගත්තට පස්සේ මෙන්න මේ විදිහට අපි මහන්න පටන් ගත්ත තැන ඉඳලා තමයි මේ දේ කරන්නේ. මේ විදිහට ඉදි කට්ටකින් ආධාරයෙන් නූල් පාරවල් දෙකක් විතර මෙහෙම ගහගෙන අපිට පුළුවන් මෙන්න මේ විදිහට ඉදි කට්ටේ තුඩ පැත්ත නෙවෙයි අනිත් පැත්ත. අනිත් පැත්ත මේ විදිහට
මේ රෙදි කොටස් දෙක ඇතුලෙන් යන විදිහට මෙහෙම රිංගවා ගන්න. ඉතින් ඒ විදිහට කරලා අපිට පුළුවන් මෙන්න මේ විදිහට අපි ඉලාස්ටික් එකක් ඇඳුමක් ඇතුලේ යවන විදිහට මෙන්න මේ වගේ අරගෙන මෙන්න මේ විදිහට ඉදි කට්ට එළියට ගන්න. ඉතින් ඒ විදිහටත් කරගත්තට පස්සේ මේ වගේ හිමීට ඇදලා අපිට මේක හොඳ පිටට හරව ගන්න පුළුවන්. මෙහිදීත් ඔයාලා අනිවාර්යයෙන්ම මේ සඳහා නූල් දාගනිද්දී නූල් පොටවල් දෙකක් වගේ දාගන්න. මොකද නැත්තම් නූල් පොට මැදදී කැඩලා ගියොත් ඔයාලට නැවත වතාවක් මේ දේ කරගන්න වෙන නිසා. ඉතින් ඕනම සිහින් පටියක් මේ විදිහට ඔයාලට හරිම ලස්සනට මහගන්න පුළුවන්. ඊළඟට මම ඔයාලට කියලා දෙන්න හදන්නේ සාමාන්‍යයෙන් සාරි ජැකට් එකක් වගේ මහගනිද්දිත් ඔයාලට මේ දේ වැදගත් වෙන්න පුළුවන්. ස්කර්ට් වලට වුණත් ඔයාලට මේ දේ යොදා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට රෙදි කොටස් දෙකක් අපි සමචතුරස්‍රාකාර රෙදි කොටස් දෙකක් තමයි මුලින්ම අරගන්නේ. ඒ විදිහට අරගෙන මෙන්න මේ විදිහට අපි මෙන්න මෙහෙම එක තැනකින් පටන් අරගෙන L හැඩයක් දක්වා මෙන්න මේ විදිහට මහ ගන්නවා. ඒ කියන්නේ සම්පූර්ණ මේ රෙදි කොටස් දෙකේ දෙපැත්තක් මේ විදිහට අපි මහ ගන්නවා. දෙපැත්තයි මහගන්නේ. ඒ විදිහට මහගත්තට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේ කොටස හොඳ පිටට හරවා ගන්න. ඒ විදිහට හොඳ පිටට හරවාගෙන මෙන්න මේ හැඩයට මේ කොටස තියා ගන්නවා. ඒ විදිහට තියාගෙන අපේ මැහිලා නැති පැත්ත තමයි අපි උඩට හිටින්න තියාගෙන මෙන්න මේ විදිහට අපිට ඇඳුමට අල්ලගන්න අවශ්‍ය කරන නූල කෝඩ් නූලක් වගේ නම් ඒක මෙන්න මේ විදිහට මැද්දෙන් තියාගෙන මෙන්න මෙහෙම නූල් පාරවල් එකක් ගහ ගන්නවා. මෙන්න මේ විදිහට තමයි කරගන්නේ. ඉතින් ඒ විදිහට කරගෙන ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක මෙන්න මේ විදිහට මේ පැත්තට හරවා ගත්තට පස්සේ ඔයාලා දැකලා ඇති සාමාන්‍යයෙන් සාරි ජැකට් වල වගේ පිටුපස කර ළඟින් අපිට මේ විදිහේ පටි ගැට ගසා ගන්න අපි මහනවා. ඉතින් ඒ විදිහට නිකම්ම පටියක් ගැට ගසා ගන්නවට වඩා අපිට පුළුවන් මේ විදිහට ලස්සනට පටියක් ගැට ගසා ගන්න හදා ගන්න. ඉතින් ඒ විදිහට පුංචි වීඩියෝ එකක් තමයි මම අද අරන් ආවේ. අද මේ වීඩියෝ එක මම මෙතනින් අවසන් කරන්නයි දැන් සූදානම් වෙන්නේ. එහෙමනම් ආයෙත් ඉක්මනින්ම මේ වගේ වීඩියෝ එකක් අරන් ඔයාලව හම්බෙන්න එන්නම්.